අපි බේරීම් ඉගෙන ගැනීම. පාඩම් මතකව කුස්සේ ගබඩ කිරීම. අසා ටේබු. ආහාර ගබඩ භාජනය. නිලේසාබු. දිව ආහාර පෙට්ටිය. අසා ටේ. ආහාර ගබඩ බගේ. ෆ්‍රීසා 8. පරිසර බගේ. ප්ලාස්ටික් ඔපොන්. පොල්ස්ටික් රූප. ඇලුමිනියම් පූ. ඇලුමිනියම් ෆයිල. පැන්ට්‍රි. පින්තරය. මීබෝචාන් බීරෝ. මුළුතන්ගේ කැබිනට්ටුව. මීබෝචාන් ඇන්සොේ. මුළුතන්ගේ ලච්චව. මීබෝචාන් සෙන්. මුළුතන්ගේ රක්කය. හුවේ චයින්සෙන්. කොළබඩු රොක්කය. එකල්ලෙ. බැග කලප. පකන්සේ සත්යා. පැගෙන සබන. පකන්සේ සත්යා. දිශෝෂර ඩිටර්ජනට. පකන්සේ සත්. දිශෝෂර. පකන්සේ ස්පොන්ජ. පැගෙන සුපංජි. පකන්සේ බ්‍රෂ්. පැගෙන බල්සව. ටයිසේ බ්‍රෂ්. සිකාබු බල්සව. ටයිසේ බත්. සිකාබු පඩ. පකන් අචාවසෙන්. පැගෙන රැක්කය. මීබෝචාන් සලෝ. මුළුතන්ගේ සෙනක. සලොන් සික්වත්. සේනක පරණය. සකූ තෝපවා. කොඩි දස්තවයි. තන්ශයේ ඔව. පිරිසිදු කිරීම රෙද. තන්ශයේ වයි. පිරිසිදු කිරීම වය පස්. තන්ශයේ සපයේ. පිරිසිදු කිරීම සුපිරි. සපරයේ වූ. සුපිරි බෝතලය. රාබාල එක්. රොබර් අතවසුම. මයිපෝ. කසල බඳන. මයි එක්. කසල බාගය. කියැනේ අතොන් පියවබෝ. පොරච්චකර කරන බඳන. කොම්පෝස්බෝ. කම්පසට බඳන. එමියසී. කිස්සු.
အမိုက်ကောဗျာ දේවල් තටේ ကျမ်းပြင်တုပ်အဝတ် බීමරෙදි ပကံစီး brush ပကံစီးဆက် ရာဘာလက်အိတ် ඔබට මෙම වචන සදහටම මතක තබා ගැනීමට අවශ්‍යද? ෆ්ලෑෂ් කාඩ්ස් ලානා කාන් වෙත ගොස් මෙම කාඩ්පත් කට්ටලේ සහ තවත් දහස් ගණනක් නමල පුහුණු වන්නේ සබදේ විස්තරය ඇති